අද අපි PASCAL දෙවෙනි වීඩියෝ එක. ඉතින් අපි කම්පියුටර් එක කියන්නේ සිස්ටම් එකක්. ඉතින් සිස්ටම් එකක් වැඩ කරන්නේ ප්‍රධාන සාධක තුනක් ඇතුළත්. ඒ කියන්නේ මුලින්ම ඉන්පුට් කියලා දෙයක් තියෙනවා, ඊළඟ ප්‍රොසෙස් එකක් තියෙනවා, ඊළඟ අවුට්පුට් කියලා දෙයක් තියෙනවා. අපි මේ තියෙන සිස්ටම් එකේ තියෙන මේ මූලික සංඝටක අපේ ස්වභාවික පරිසරයේ සෑම තැනකම දකින්න පුළුවන්. දැන් අපි උදාහරණයක් විදියට ගසක් ගත්තොත් අපි මේ ගස සූර්යාගේ සූර්ය කිරණ, ඒ කියන්නේ ආලෝකය, තව ජලය, khනිජ ලවණ වගේ දේවල් ලබා ගන්නවා. එයා එක කුමක්ක ප්‍රොසෙස් එකක් කරලා එයා යාගේ පත්‍රවල ආහාර කබඩා කරනවා. ඉතින් අපිට අවුට්පුට් එකක් විදියට ඔක්සිජන්, තව අපි කන පළතුරු වලවලු අන්න ඒ වගේ දේවල් ගස්යෙන් ලබා දෙනවා. ඒ වගේම තමයි අපේ මේ තියෙන ස්වභාවික පරිසරයේ සෑම දෙයක්ම තියෙන්නේ සිස්ටම් එකක් විදියට. අපි කම්පියුටර් එක ප්‍රෝග්‍රෑමින් කරන්නේ මෙන්න මේ තියෙන ඉන්පුට්, අපි දෙන පරිගණකයට දෙන ඉන්පුට් තියෙන්නේ. අන්න ඒවා ටික මොකක් හරි ප්‍රොසෙස් කරලා අවුට්පුට් එක ලබා ගන්න යුතු ආකාරය කම්පියුටරයට කියලා දෙන එක. අපේ කම්පියුටරේට මොලයක් කියන එකක් නැහැ. ඒ කියන්නේ හිතන්න බෑ. අපි කම්පියුටරේට ඒවා එකින් එක කියලා දෙන්න ඕනේ ප්‍රෝග්‍රෑම් එකකට ලියලා. ඉතින් අපි මේ ප්‍රෝග්‍රෑම් එක කියන එක අපි ඒකට එකින් එක කියලා දෙන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද PASCAL ප්‍රෝග්‍රෑම් එකකින් hello world කියලා අවුට්පුට් එක අවුට්පුට් කරන්නේ කියලා. හරි, දැන් අපි ඩබල් PASCAL on කරගමු. මම මුලින්ම පොඩි සාම්පල්‍යයක් ලියලා පෙන්නනවා උඹලන්ට. මේ තියෙන අපි PASCAL ප්‍රෝග්‍රෑම් එක. ඒ කියන්නේ දැන් PASCAL එකේ මෙන්න මේ විදිහට තමයි නිතරම ප්‍රෝග්‍රෑම් එකක් ලියනකොට වෙන්නේ. මුලින්ම අපි ප්‍රෝග්‍රෑම් කියලා ලියලා අපි ඒකට නමක් දෙන්න ඕනේ නම. PASCAL ප්‍රෝග්‍රෑම් එකක් ලියනකොට මෙන්න මේ ආකාරයට තමයි මේකේ ස්ට්‍රක්චර් එක වෙන්නේ. ඉතින් මුලින්ම ලියන්න ඕනේ ප්‍රෝග්‍රෑම් කියලා. ඊට පස්සේ දෙන්න ඕනේ ප්‍රෝග්‍රෑම් එකට දෙන නම. දැන් මම ලියලා තියෙනවා ප්‍රෝග්‍රෑම් කියලා. මම ඒකට නම දීලා තියෙන්නේ hello world කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මම සෙමිකෝලන් එකක් දාලා තියෙනවා. ඉතින් මේ සෙමිකෝලන් එක මතකත්ව හැම වාක්‍යයක් අවසානයේම යොදන්න. නමුත් මෙන්න මේ begin කියන එකට අපි එහෙම සෙමිකෝලන් එකක් යොදන්නේ නැහැ. ඉතින් මේ end කියන තැනට සෙමිකෝලන් එකක් යොදන්නේ අන්තිමේට. අපි එතෙන්ට යොදන්නේ ඩොට් එකක්. ඉතින් දැන් අපි මේකේ දැන් මේ begin එකයි end එකයි ඇතුලේ තියෙන දේවල් තමයි අපේ ප්‍රෝග්‍රෑම් එකේ වැඩ කරන්නේ. දැන් මම මේ PASCAL නෙමෙයි ලියන්නේ. මම ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමට එක එක සංකේත වගේ යොදනවා මම. ඉතින් මෙතන තියෙන මේ වාක්‍ය හතරක්. දැන් ප්‍රෝග්‍රෑම් එකක් දැන් අපි රන් කරාම එන්නේ මුලින්ම මෙන්න මේ ප්‍රෝග්‍රෑම් කියන එක රන් වෙලා hello world කියලා තියෙන එකක්. ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නයි කියලා අපි ලියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ පළවෙනි වාක්‍යය තියෙන දේවල් කරනවා. ඊට පස්සේ දෙවෙනි වාක්‍යය තියෙන දේවල් කරනවා. ඊට පස්සේ තුන්වෙනි වාක්‍යය කියලා තියෙන දේවල් කරනවා. ඊට පස්සේ හතරවෙනි වාක්‍යය කියලා තියෙන දේවල් කරනවා. ඉතින් ඒ විදිහට තමයි අපි PASCAL ප්‍රෝග්‍රෑම් එකක් පිළිවෙලට තමයි රන් වෙන්නේ. ඒ කියන්නේ පේලියෙන් පේලියට. ඉතින් අපි දැන් මේකේ මුලින්ම ලියනවා ප්‍රෝග්‍රෑම් කියලා. මම ඒකට hello world කියලා දාලා දිනවා. ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නයි කියලා දිනනවා. ඉතින් ඊට පස්සේ දැන් අපිට ලියන්න ඕනේ අවුට්පුට් කරන්නයි කියලා hello world කියන වචනේ. ඉතින් මම ඒක ලියනවා write බ්‍රැකට් එකක් කරලා සෙමිකෝලන් එකක් දාලා අපි ලියනවා උද්ධෘතයක් ඇතුලේ අපට ඕනේ වචනේ. මම ඒක ලියනවා hello world කියලා. hello world. ඉතින් අපේ මේක තමයි පළවෙනි ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මම මේකේ මුලින්ම දැන් අපි රන් කරාම එන්නේ මෙන්න මේ begin කියන එකට ගිහිල්ලා ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නවා කියලා. ඊට පස්සේ writeln මේ write කියලා ලියලා තියෙනවා. ඒ hello world කියන එක තමයි print වෙන්නේ. ඊට පස්සේ මේක end කරන්නයි කියලා අවසන් කරන්නයි කියලා තියෙනවා. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකේ සීමාව මෙන්න මේ begin එකේ ඉඳන් end එකට වෙනකන් තමයි තියෙන්නේ. ඉතින් අපි මේක දැන් compile කරගමු. compile successful. ඉතින් මම උගෝන ලියලා පෙන්නන්නම් පොඩි මේ තැනක් අපි එකක් අඩුවෙන් ලියමු බලන්න. ඔන්න දැන් මම මේක යකුර ගැපුවා. ඉතින් මම දැන් ඒක compile කරනවා. ඉතින් compile කරනකොට කියනවා මෙතන unknown identifier කියලා. ඉතින් මම ඉතින් එතන යකුර ආපහු දාගන්නවා. ඉතින් එහෙම තමයි වැරද්දක් තිබ්බම අතනේ ඔයගොල්ලෝ රතු පාටින් පෙන්නන්නේ වැරද්ද තියෙන තැන. ඉතින් මේක හරි ගැස්සුවම තමයි මේක හරියටම compile වෙන්නේ. ඉතින් දැන් compile successful. දැන් අපි ඒක run කරලා ගමු. එවන රන් කරනවා. දැන් ඔයගොල්ලන්ට පෙන්නේදී යටින් ඇවිල්ලා
ඩයලොග් බොක්ස් එක එක පාට ගියා. ඉතින් දැන් අපි බලමු මේ ඩයලොග් බොක්ස් එක මොනවද. ඉතින් මම ඒක ඩීබග් වලට ගිහිල්ලා මෙන්න මේ අවුට්පුට් එක සෙට් කරනවා. ඉතින් මොංගොල්ලෝ පේන ඇති මෙතන hello world කියලා ලියලා තියෙනවා. ඉතින් අපි දැන් බලමු මෙන්න මේ අවුට්පුට් එක කියන එක කොහොමද දිගටම තියාගෙන ඉන්නේ කියලා. ඉතින් මම ඒකට ලියනවා ඒ එන ඩයලොග් බොක්ස් එක දිගට තියාගෙන ඉන්න ඕන නම් මොකද කියවන්න ඕන නම් අපි ඒක ලියනවා writeln කියලා. ඉතින් මේ ෆන්ක්ෂන් එක දැන් මම එන්නේ අර තියෙන මුලින්ම ප්‍රෝග්‍රෑම් එක begin වෙනවා. ඊට පස්සේ write කරලා තියෙන hello world කියලා. ඉතින් ඒක අපි රීඩ් කරන්න ඕනේ කියලා ලියලා තියෙනවා. ඉතින් ඒක තමයි මේකේ මේ ලියලා තියෙන්නේ. ඉතින් දැන් මුලින්ම මම දැන් කම්පයිල් කරනවා ඒක. කම්පයිල් සක්සස්ෆුල්. අපි එහෙනම් දැන් ඒක රන් කරගමු. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති hello world කියලා ලියලා තියෙනවා. ඒක අපි දෙවෙනියට hello world කියපු එක තමයි දැන් රන් කරපු ප්‍රෝග්‍රෑම් එක. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඩයලොග් බොක්ස් එක ඇවිල්ලා ඒ විදිහටම තියෙනවා. දැන් ඉතින් මෙතෙන්ට අපි enter key එක ඔබනවා. ඊට පස්සේ ඒක නැති වෙනවා. දැන් අපි බලමු hello world කියන එක වාක්‍ය දෙකකට කොහොමද ලියාගන්නේ කියලා. ඒ කියන්නේ පළවෙනි වාක්‍යය hello කියලා තියෙනවා. දෙවෙනි වාක්‍යය world කියලා තියෙනවා. මම ඒකට කරන්නේ මෙන්න මෙතන තියෙන world කියන කැල අයින් කරලා ඒක ඊළඟ පේරි වෙනවා write කියලා දාලා semicolon ඇතුලේ දාලා semicolon එකක් දාලා ඒ උද්දෘත ඇතුලේ ලියනවා මම head world කියලා. ඉතින් ඕක තමයි දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් දැන් අපි ඒක කම්පයිල් කරගමු. කම්පයිල් සක්සස්ෆුල්. එහෙනම් අපි රන් කරගමු. දැන් ඔය රන් කරාම පේනවා ඇති hello world කියලා print වෙලා තියෙනවා මෙන්න මේ තුන්වෙනි line එකේ. නමුත් ඒක එක පේලියට තමයි print වෙලා තියෙන්නේ. පේලි දෙකට print වෙලා නැහැ. අපි බලමු ඇයි ඒ කියලා. ඉතින් මම ඒක enter ගහලා දැන් ඒක මම close කරගත්තා. ඉතින් උඹලන්ට පේනවා ඇති මම මෙතන write කියලා ලියලා තියෙනවා. write hello කියලා ලියලා තියෙනවා. ඊට පස්සේ මම ඊළඟ පේරියේ තියෙන write world කියලා. මම කියලා නෑ වාක්‍යයක් කඩන්න ඕනේ කියලා. ඒ කියන්නේ hello කියන තැනින් වාක්‍යයක් ඉවරයි. ඊළඟ වාක්‍යය තමයි world කියන එක ලියන්න ඕනේ කියලා. ඉතින් දැන් ඉතින් මම මේ වාක්‍ය කඩන්න ඕනේ කියන එකට මම ලියන්නේ write new line කියලා. ඒ කියන්නේ අලුතෙන් වාක්‍යයක් ලියන්නයි කියලා තමයි ලියන්න ඕනේ. ඉතින් මම එකට දානවා hello කියන තැනට write ln කියලා. write new line කියලා. ඉතින් write new line නම් මෙන්න මුලින්ම hello කියලා print වෙනවා. එතනින් cursor එක කැඩලා ඊළඟ පේලියේ world කියන එක print වෙනවා. දැන් අපි ඒක run compile කරගෙන බලමු. ඊළඟට අපි run කරගමු ඒක. ඔයගොල්ලන්ට පේනවා ඇති hello world කියලා ඒ කියන්නේ වාක්‍ය දෙකකට වෙන් වෙලා තියෙනවා. ඉතින් දැන් අපි බලමු මේ hello world කියන එක වාක්‍යයක් විදිහට ලියන්නත් පුළුවන්. දැන් මම මේ write කියන කැලල කපනවා. ඉතින් දැන් මම මේ write කියන එක hello කියන දැන් hello world කියලා එක වේලියට ලියනවා. දැන් අපි ඒක කම්පයිල් කරගමු. ඊට පස්සේ දැන් අපි ඒක රන් කරගමු. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති අර writeln ෆන්ක්ෂන් එකෙන් hello world කියලා අර වෙනද විදියටම print වෙලා තියෙනවා. ඉතින් දැන් අපි බලමු මේ hello world කියන එක කලින් අර write කියන එකයි writeln කියන එකයි එක ලියන්නේ කොහොමද කියලා. මම ඒකට මුලින්ම hello කියන තැනින් උද්දිතයක් දාලා ඊළඟට ඒක close කරගෙන semicolon එකක් දාලා ඊට පස්සේ මම ඊළඟ පේජේ ලියනවා write world කියලා. ඉතින් අපි දන්නවා දැන් මේක print වෙනකොට එක පේජයකට තමයි print වෙන්නේ. ඉතින් දැන් අපි ලියන්නේ මෙතන වාක්‍ය කාරණේ තියෙනවා ස්පේස් එක. මම මේ ස්පේස් එක යොදලා නැහැ. ඉතින් මම මෙතෙන්ට ස්පේස් එක යොදනවා. අපිට ඕන මෙන්න මෙතෙන්ටත් ස්පේස් එක යොදන්න පුළුවන්. ඉතින් මම එතෙන්ට නැතුව දැන් මෙතෙන්ට ස්පේස් එක යොදනවා. ඊට පස්සේ hello කියලා ලියවෙලා ස්පේස් එක print වෙලා තමයි world කියන එක print වෙන්නේ. දැන් අපි මේ compile කරගෙන බලමු. compile successful. ඉතින් අපි ඒක run කරගමු. ඉතින් ඕනනේ පේනවා ඇති මෙතන hello world කියලා print වෙලා තියෙනවා. අද මම ඔයගොල්ලන්ට කියන්නේ කොහොමද PASCAL writeln function එකත් එක්ක වැඩ කරන්නේ කියලා. ඉතින් අපි තුන්වෙනි වීඩියෝ එකේ කතා කරමු කොහොමද data types එක වැඩ කරන්නේ කියලා. එතකොට ඔබට සුබ දවසක්.